මොකද්ද මං කරපු වැරද්ද? එහෙම පණ පිටින් වල්ලන්නේ. මොකද්ද මං කරපු වැරද්ද? වැරද්දක් කරත් එහෙම කරනවද? ඈ? අපි මුක්කුද? සත්තු උනත් එහෙම පණ පිටින් වල්ලනවද? මං බොහොම සාධාරණව සල්ලි ටිකක් හම්බ කරන් ජීවත් වෙන්නේ. ඒකද මං කරපු වැරද්ද? කවුද උන්? උන් එහෙම උස්සගෙන යන්නේ? එහෙම වල්ලන්නේ? මොකද්ද උන්ට තියෙන අයිතිය? කොහොමද උන් එහෙම කරන්නේ? මචං, ඒ අපි උන්ට දීපු බලය, මේ අපේ බලය උන් පාවිච්චි කරන විදිය. මේ ප්‍රචණ්ඩත්වය ගෙන්න ගත්තේ අපේ සමාජයෙන්මයි බං. පාරේ ඇක්සිඩන්ට් එකක් වුණාට පස්සේ වැරදිකාරයා තීරණය කරලා වාහන වලට ගිනි තියන සමාජයට ඕනේ ප්‍රචණ්ඩත්වය තමයි බං. නීතිය සාධාරණය නෙවෙයි. උන්ට ඕනේ ප්‍රචණ්ඩත්වය. දැන් ඒක වැස්සක් වගේ කඩාපාත් වෙන්න පටන් අරන්. ඒ වැස්ස වැටෙනකොට වැටෙන්නේ ජාතිය, ආගම, මැරය, අහිංසකයා බේරලා නෙවෙයි. වෙනසක් නැතුව අපි හැමෝටම තෙමෙන්න වෙනවා.